2600 ශ්‍රී සම්බුද්ධත්ව ජයන්තිය. ගෞතම බුදුරජුන්ගේ සාම සංදේශය පතුරවමු. අතිපූජනීය කිරිබත්ගොඩ ඥානානන්ද ස්වාමින් වහන්සේගේ පූර්ණ අනුශාසකත්වයෙන් මහමෙව්නාව භාවනා අසපුවාසී පින්වත් ස්වාමින් වහන්සේලා විසින් මෙහෙයවනු ලබන ගෞතම බුද්ධ රාජ්‍යයේ මහා වෙසක් මංගල්‍යය 2011 මැයි මස 7 වෙනි දින සෙනසුරාදා උදෑසන 7 සිට පසුදා උදෑසන 7 දක්වා පැය 24ක් පුරා එක්සත් රාජධානි මහමෙව්නාව ජාත්‍යන්තර භාවනා අසපුවේදී පැවැත්වේ. මේ අසිරිමත් සද්ධර්ම මංගල්‍යයට සහභාගි වී ගෞතම බුද්ධ රාජ්‍යයේ අසිරිය විඳ ගැනීමට මෙත් සිතින් කරන ඇරයුමයි මේ.